කන්න පුළුවන් මගේ යාළුවෝ දෙන්නෙක්. ඔන්න මේ කෑම ටික ඔක්කොම කන කෙනාට මං දෙනවා මෙන්න මේ රුපියල් 5000. ඉතින් යාළුවනේ ඉස්සරේලම මුරුක්කුත් එක්ක සුප් එකක්, ඊට පස්සේ රයිස් එකක්, ඊටත් පස්සේ තියෙනවා මෙයාලට බීම් එකක්. ඊට පස්සේ තියෙන්නේ රිවිව් කරපු නැති කෑම එක. ඉතින් ඔය දෙන්නා ලෑස්තිද? ඔව් අපි ලෑස්ති. එහෙනම් 1 2 3 පටන් ගන්න පටන් ගන්න. මට තියෙන කොල්ල දෙන්න කනවා යාළුවනේ. ලේසි නෑ යාළුවනේ කොල්ලෝ කනවා ගැම්මට. මට ඉර වුණා. ඒ ඒ ඒ නෑ කොල්ලෝ වැඩේ අතාරින්නේ නෑ කනවා. අම්මට ඉතින් මේ කාලේ ඉවරයි යාළුවනේ. ඉතින් මෙයාලට තියෙන එකම රූල් එක තමයි එක කෑමක් ඉවර කරනකම් අනික් කෑමට යන්න බෑ යාළුවනේ. මෙයාට මුරුක්කුත් එක්ක තමයි මේ සුප් එක බොන්න තියෙන්නේ. ඉතින් මෙයාලා ඊගාවට දන්නේ එයාලට තියෙන්නේ මොනවද කියලා. ඉතින් බලන් ඉන්න රුපියල් 5000 කන්නේ කවුද කියලා. ඇත්තටම ඔයා කොහින්දද ආවේ අපේ වීඩියෝ එකට? මගුලක් කතා කරන්න එපා මල්ලි. ගැම්මක් තමයි යාළුවනේ අපේ මේ යාළුවා කාගෙන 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 යනවා. අම්මට හුඩු. අඩෝ ඒ ඉවරයි. අඩෝ. ඒ ඉවරයි. බයි පරාජිතයා. හරි ඉතින් එයාට තියෙන දැන් දෙවෙනි චැලෙන්ජ් එක. ඉතින් යාළුවනේ මේ ඉන්නේ අපේ ජයග්‍රාහකයා. ඉතින් මෙයාට තියෙන දැන් දෙවෙනි චැලෙන්ජ් එක තමයි රයිස් එකක්. හරිද? ෆුල් රයිස් එකක් තියෙනවා මෙතන. මේක තමයි එයාට කන්න තියෙන්නේ. රයිස් එක ගැන ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? අම්මට ඉතින් අපේ අනිත් යාළුවත් ආවා. මෙන්න යාළුවනේ තට්ටය. ඔයාලගේ තට්ටේ යාළුවෝ ඉන්නවා නම් මෙන්ෂන් කරන් යන්න යාළුවනේ. යාළුවා ඔයාට මොකද කියන්න හිතෙන්නේ? ඔයා පරාද වෙයි වගේ අරයා කනවා. ඕකේ. මට මේක එන්ජොයි කරන්න තිබ්බ නෑ ඇත්තටම හොඳට. ඒ ඒවා හරියන්නේ කන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙයාලට තියෙන එකම රූල් එක තමයි වතුර බොන්න බෑ. එයාලා මොන කෑම කෑවත් හිර වුණත් මොනවාද කරත් මෙයාට මේ චැලෙන්ජ් එක කරන්න පුළුවන් වතුර බොන්නේ නැතුව. වතුර බොන්න බෑ. යාළුවනේ. වතුර දෙන්නේ නෑ. අර වෙන්න එපා. ඇත්තටම යාළුවනේ මං මෙයාලට දරුණු වුණා වැඩිද මන්ද? මල්ලි මේ ඉතින් අපි මේ ඉන්නේ සෙලොන් ක්‍රේව් හොරණ අවුට්ලට් එකේ. ඉතින් මෙතන වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඔයාලගේ පවුලේ කට්ටියත් එක්ක ඇවිල්ලා. ඉතින් යාළුවනේ අදම ඇවිල්ලා බලන්න සෙලොන් ක්‍රේව් හොරණ අවුට්ලට් එකට. ඉතින් යාළුවනේ ඔයාලා පේනවා ඉතින් මේ යාළුවා අපේ ඉක්මනටම කාගෙන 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 යනවා. ඉතින් ඔයා තමයි වින්නර්. ඔයාට 5000 ජයග්‍රාහකය වෙන්න පුළුවන්. බෑ. ගැම්මා. කෝ උඩ පනින්න. ගැම්මා. ඉතින් යාළුවනේ ඔයාට වතුර නෑ තියෙන්නද? වතුර ඔයාට දෙනවා. හරි. ඒ. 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 ඔය වතුර දෙන්න බැයිද? බෑ වතුර දෙන්නේ දෙන්න බැයිද? වතුර දෙන්නේ නෑ. ඔයි. ඒ. ඔයි. වතුර දීපන්. වතුර දීපන්. යාළුවනේ ඇත්තටම මං හිතුවේ නෑ මේ. ඒක බොරුවක්ද කරන්නේ? වතුර දීපන්. බොරුවක්ද මේ කරන්නේ? දීපන්. වතුර? යාළුවනේ මෙයාට තුන්වෙනි ස්ටේජ් එකට තියෙන්නේ මේ බීම් එකක්. හරිද? ඉතින් අර මෝඩයා දන්නේ නෑ මේ බීම් එකක් දෙන්නේ කියලා. මෙන්න ඔයාට ස්පෙෂල් බීම්. මට දෙන්න. රයිට්. ඉතින් යාළුවනේ SMS එකේ එවන්නේ නෑ මේ බීම් එක ඔක්කොම බොන්න ඕන නැත්තම් ඔයාට 5000 හම්බෙන්නේ නෑ යාළුවනේ. එක ගුඩුස් ගුඩුස් ඔක්කො 1 2 3 අර අරූ මැරිලා මෝඩයාගේ. යේ උන් ඒ කියන්නේ. අපිත් දෙයක් ගත්තා යාළුවනේ. අපිත් දෙයක් ගත්තා. ඉතින් යාළුවනේ අපි මේ ඉන්නේ අපේ විනර්. ඉතින් ඔයා දන්නවද ඔයාලා තියෙන අවසාන චැලෙන්ජ් එක අවසාන කෑම එක මොකක්ද කියලා? මොකක්ද? ඕපන් කරලම බලන්න. ආයේ. මේ මොනවද මේ ඇත්තටම? ඇත්තටම නෑ අර ඉන්නේ මේ වගේ අපේ මෝඩ යාළුවා. එයාට කපන් යන්න. කමක් නෑ. බලන්න. අරින්න ඕනද? ඔව්. ඕක අරින්න. හරි. මේ. මේ බා රහයිනේ කෝ. මේ මොන යාළුවනේ මැරුණ කට්ටියත් එක්ක හැරිලා එනවා. අඩෝ. ජීවිතේට කාපු හොඳම බිරියානි එක මේක. මේ විරාට රහයි නේද? ජීවිතේට කාපු හොඳම බිරියානි මේක. මේ අහන්න ඔය දෙන්න එක්කෙනාට කන්න පුළුවන්. මෙතන මෙයාලා නටනවා පේනවා. මොනවද කන්නේ ඒක? ඒ යාළුවෝ ඔයාට මේ වගේ කෑම එකක් කන්න ඕන නම් සෙලොන් ක්‍රේව් එකට අදම එන්න. හරි. ඉතින් ඔය දෙන්නට මොකද්ද කියන්න තියෙන්නේ? මේ ඔය දෙන්නට තව දෙයක් කියන්න තියෙනවා. මොකද්ද? තියෙන චැලෙන්ජ් එක. හරි. චැලෙන්ජ් එක දැන් 5000 දෙන්නේ නැද්ද? 5000 දෙන්නේ ඔය දෙන්නා පරාදයි. මොකක්ද මම දින්නේ? මම දින්නේ. නෑ ඔය දෙන්නා පරාදයි. ඒ කොහොමද? ඉතින් ඔයා අරක කෑවේ නෑ. ඔයා මුන් ගැහුවනේ මට. හරි මම කරව ඉන්නකෝ. පුළු වැඩ නම් කාපුවක වැඩ නම් කාපුවක බලන්න. මම කරව මේක. උඹ වැඩ කියනවනේ. යාළුවනේ මේ දෙන්නටම කා ගන්න බැරි වුණා. ඉතින් මම මෙයාට 5000 දෙන්නේ නෑ. ඉතින් මට 5000 දෙන්නේ නෑ. දෙන්නේ මම 5000 දෙනවා. මේ මරන්න නෑ. ඉතින් ඉස්සර.